මගේ හිතට හරිනේ ඇයි. මම පුදුම අමාරුයි මෙතන ඉති. ඒ මොකද බං? මේක අපි කියන්නේ මේ බොරුනේ. මට ඒ මිනිස්සු පව් කියලා හිතුණා. බං බතරට මෙරට ගෑනු වගේ. ඉතාලම සතුටුදායක අවස්ථාවක ඔක්කොම දාලා අඬනවා. දැන් බලපන්. අපි කරන් නරකක් නෙවෙයිනේ. අපිට තදින් ආදරය කරන පිරිසක් සතුටු කරන එක. ඒ වුණාට ඉතින් අපි බොරුවක් නේ අයිය කරන්නේ. එහෙමයි බං. ඉතින් ඔය කියපුවා බොරුමයි කියන්නත් බෑ. දැන් අපි බයිනන්සලින් කරේ නැද්ද? හා? එතකොට මැගසින් එකක් කරේ නැද්ද? දැන් ඔය අපි ඔස්ට්‍රේලියාවට කරපු වැඩේත් ඉතින් පොඩි කන්සල්ටන්සි වැඩන්නේ. අයිද අර කලින් දෙකම දැන් බලන්නේ ඔබ. ඒත් එක ප්‍රියන්ත මේ වගේ හොඳ දෙයකටවත් බොරුවක් කරන්න බැරි නම් දීපු ගැමුණට කවදාවත් රුවන්වැලි සෑය බලන්න හම්බ වෙන්නේ නැහැ. ඒකෙන් යූරෝ සද්දාතිස්ස රුවන්වැලි සෑය හදපු නැති කෑල්ල සුදු රෙදින් වහලා නෙමෙයි දීපු ගැමුණට පෙන්නුවේ. ඈ දැන් ඒක බොරුවක් නෙමෙයිද? ඒක නරකක්ද උනේ? ඔබ නිකන් හිතපන් මේ මිනිස්සුත් උඹින්ද කොච්චර සතුටු වෙනවද? ඔය සතුට ඇත්තම දෙන්න හිටියනම් උඹට ඔක ජීවිත කාලෙම දෙන්න ලැබෙනවද? මොනවත්ම නැති එකේ මෙහෙම හරි දෙයක් හොඳ නැද්ද කියපන්කෝ. ඒ වුණාට එතනින් එකෙක් මාව හොයාගෙන කොළඹාවම තමයි අපිට කියලා වෙන්නේ. හරි. ඒකෙදි එතකොට බලමුකෝ. ඔය තාත්තා මැරෙන්න කලින් ගමේ ඉස්කෝලේ පන්ති දක්ෂම ළමයා මෙයා. මල්ලි ගහෙන් වැටුණාට පස්සේ මෙයා හොඳට වැටුණා. ඔය ගෙදර වෙච්ච කතාවකදී පුංචි වචනයක් වැරදිලා අමනාපෙලා මෙයා ගෙදරින් ගමේ යන්නේ. ඉතින් උගේ හැටිම තමයි. උගේ හැටි. මං කිව්වේ මහත්තයෝ මේ රාහු ගැන. උල්ලගේ උපතින්ම රාහු බලවත්. රාහු බලවත් වුණා කියන්නේ එක තැන තියන්නේ නැහැ. ඇවිත් දෝන. ඒ වුණාට ධනය බලය කීර්තිය අතින් බොහොම ඉහළයි. ඔව්. දැන් කෙනෙක් රාජකුමාරයෙක් වගේ අනේ වගේ කොල්ලා කාර්යකින් බැහැලා ආපු ඇති. කාන්තියෝ උඹට දැන් ඌලකනේ ඉන්න බැරුව ඇති නේද? අපේ කොල්ලා වීදුරු මාලිගාවක් අගේ කාරේව එකකින් බෑලා ආවහම ගෙට උඹට ඌලන් ඉන්න බෑ මන් දන්නවා. ඉරිසියාකාර ගෑණි ඉරිසියාවේ පැලෙනවා. උන්ගේ මුළු පවුලම එකයි. අපරාධේ මගේ කොල්ලා අහුණා. මේ මොකද මේ කෑ ගහන්නේ? මං කෑ ගහන්නේ කියන්න තියෙන දේ කියන්න ඕනේ. උන්ට ලෙජ්ජ කරන්න දාගන්නේ කෑ ගහන්න තු යංගෙ. බේ උඹට මතකද ඔය ගෑණිගේ ලොකු එක අර කච්චරිය ලියන්න ගිය දවසේ මේකේ තිබිච්ච ඌස්නේ මේකේ රාජ ඌස්නේ. කීයේ උනොත් මන් දන්නේ බෑ ලෙජ්ජ නැතුව. අයිලාදේ මං කියන්නේ ඇත්තයි. ඉරියම්මට ටිකක් තරහ ගිල්ලුවා කියනවා. ගම්වල මිනිස්සුනි මහත්තයෝ සුළු දෙයකින් සතුටපත් වෙනවා සුළු දෙයකින් කම්පාවටපත් වෙනවා. ඒකට නම් ඉතින් ගම්මේ නගර කියලා වෙනසක් නැහැ. කාන්ති පුංචියම තාම හොඳ නැද්ද ලොකු මම? නුවර මිනිස්සුනි පුදුම අහංකාරකම පුදුම ආඩම්බරකමක් තියෙන්නේ. කුලේ තමයි ලොකු. මංගිගේ කටයුතු ගැන තාම තීරණයක් නැහැ. තාම පොඩි එකකිනේ. අනිත් එක මම ඔය ලොකු අතු අල්ලන්න යන්නේ. තමන්ගේ මහන්සියෙන් දිනු වෙච්ච ගෙදරටත් හිතවත් අපටත් හිතවත් කෙනෙක් ලැබුණොත් හිත උනත් කරලා දානවා. අනික මම රජයේ රැකියාව කරන්න හොයන්නේ නැහැ. පෙන්ෂන් එක විතරයිනේ. පෞද්ගලික රැකියාව කරගෙන ඉන්න වඩා හොඳයි. මහත්තයෝ අපේ කොල්ලගේ උපතින්ම තිබුණේ රාජයෝගේ. ඒ වුණාට රාහු බලවත් වුණා. රවිගේ අන්තර්දශාව හන්දා
කොල්ලට එක තැනක ඉන්න ඉඩක් තිබ්බෙම නෑ. හැබැයි ඉතින් ඊය කඩ පැනලා ගියොත් රජකම හරි ලැබෙන්න ඉඩ තියනවා කියලා වේදපත් කඩේ කිව්වේ. ඔව්. රස්සාව හොයාගෙන මේ ඔය පැනලා ගිය දවසේ මං කිව්වා නේද සුමනෝ. මං කිව්වනේ කොල්ලා නම් ඔය ගියේ ඉරණම් ගමන කියලා. කෙලි අර ප්‍රියන්තයියට ටිකක් බෙදාන්කෝ. උඹ ඉතින් ඕක හතර ගත්තේ නිකමට ඈ. ඇත්තටම ඉන්නේ අම්මගේ කටනානේ. අනේ අතිචාරේ. හෙලෝ කිසිම ලෝක කවන්න නැහැ අප්පා. පුදුම නිහතමානීකමක් තියෙන. සල්ලි මිනිස්සු කොහොමද? හොර බෙරුව නම් පෙන්වන්න බෑ. ණය වගේ තමයි. එහෙම නැත්නම් හරි හොඳයි පොඩි දරුවෝ වගේ. පෙන්වන්න. කියන්න අංජනා. යාගෙන කන්නකො පුතේ. මම උන්ට නිකම කියපු හින්දාද මම පුතේ ඔබ ගෙදරින් ගියේ. අම්ම ඉතින් එහෙම කියපේ කොහොඳයි නේ අම්ම. දැන් පේනවනේ මම ඉන්න තත්ත්වේ. අම්මයි දැන් එහෙම නොකියුවනම් මම තාම නිකම තමයි. එහෙම. සුමන දැක්කනේද අර මහත්තයත් එක්ක හරියට ඉඳගෙන කිසි කාලා කතා කරන ලස්සන. අනේ මගේ කොල්ලට තුනුරුවන්ගෙම පිහිට. සෝරි. යන්නමයි. අපේ අලුත් ෆිල්ම් එකේ වැඩක්. මේ ඔයාලට මතකද අර බයින් සෙන්සිලිටි වැඩේට අපිට උදව් කරපු අංජනා? මම මේ යත් එක්ක මීටින් එකක් තියෙනවා. මම ඒ නිසා අවශ්‍ය යන්න ඕනේ. පියන්තවල තව දවස් දෙක තුනක් ඉඳලා ඉන්න. ප්‍රශ්නයක් නැහැ. නෑ මහත්තයා මාත් එන්න මට අර සංගරාය වැඩ ටික තියෙනවනේ කරන්න. අද මම යන්න ඕනේ කිව්වා. තුනුරුවන්ගේ පිහිට. මට මේක වෙන කාටවත් කියන්න බෑ සාගර. මේ බම් මට ජෙහාන් කියපන්. මට ඔය අනිත් කෑල්ල දැන් හුරුම නැහැ. ඉතින් මට ජෙහාන් කියලා හුරුත් නෑනේ. හරි. ජෙහාන් මගේ හස්බන්ඩ්ට වෙන සම්බන්ධයක් තියෙනවා කියලා මට හිතෙනවා. අඩුම තරමේ මට මේක මගේ අම්මලාටවත් කියන්න බෑ. අනිත් එක සාක්ෂියකුත් නෑනේ. ඔයා මට එක දෙයක් කරන්න ඕනේ. මම ඔයාට කියන ගානක් දෙන්නම්. එයා පස්සෙන් ගිහලා මේ ගැන ටිකක් හොයලා බලන්න. අංක 1. දැන් උඹ මට ඔය කියන ගානක් දෙන්නම් කියලා මට කරපු අපහාසයට වහාම මට සෝරි කියපන්. සෝරි. 2. ඇයි දැන් උඹේ මිනිහව මොය විදිහට සැක් කරන්නේ?
මේ ළඟදී ඉඳන් එයා හරිම වෙනස්. කායෙක්වත් කතා කරන්නේත් නැහැ. ගෙදර ආවත් කාගෙත් එක්ක හරි කෝල් එකක. අනිත් එක යාට පුදුම විදිහට තරහ යන්නේ. එයා එහෙම තරහ යන කෙනෙක් නෙමෙයි. මේ ළඟදී මම කෝල් කරාම හොටෙල් එකක ෆෝන් එක කට් කරා. ගෙදර ඇවිත් ඇහුවම කියනවා මීටින් එකක් කියලා. මට යාව විශ්වාසයි. ඒත් අර ඔෆිස් එකට අලුතෙන් සෙක්‍රටරි බඩක් ඇවිල්ලා ඉන්නවා. මට ඒක පේන්න බෑ. උඹ මේ ගැන මුත් එක්ක කතා කරාද? මං කොහොමද යාගෙන් මේක අහන්නේ? අනිත් එක මම මොකක් කියලා අහන්නද? උඹ මේ මිනිහට ආදරේද? අයියෝ එහෙම අහන්නේ. නෑ දැන් උඹ ඔබේ මිනිහා ගැන උඹේ ජීවිත කාලේ උඹට ඇති වෙච්ච බරපතලම සැකය ඊටාම නාටකීය විදිහට උඹට හම්බ වෙච්ච උඹගේ පන්තියේ උන් හොරෙක් විදිහට සලකන පරණ යාළුවෙක් එක කියන. ඇත්තටම උඹ මේක මට කියන්න හිතුවේ. අංජිපට ඇත්ත උත්තරේ කියපන්. ඔබ දන්නවා කැම්පස් යන කාලේ නම් මම හිත රිදුනත් ඇත්ත උත්තරේ අහන්න හරිම කැමතියි කියලා. ඒ මොකටද මේ කියන්නේ? හරි. මමට මේක කියන්න හේතු දෙකක් උඩ. එකක් උඹ හිතනවා උඹ හික්කට පොල්ල තියපින්ද මම උඹේ මිනිහට වෛර කරනවා කියලා. ඒකින්ද මං උගේ පස්සෙන් ගිහිල්ලා ඌ කරන ඔක්කොම දේවල් හොයාගෙන ආවිල්ලා උඹට කියයි කියලා. දෙක එළවලු රස්සාවටත් කෙලවෙලා ඉන්න හින්දා අතේ සල්ලි නැති කීයක්වත් නැති මම සල්ලි හොයාගන්න උඹ කියන ඕනම මරි වැඩක් කරයි කියලා උඹ හිතනවා. බලපන් ඇන්ජි. උඹ හිතන්නේ උඹේ පන්ති අනිත් උන් හිතන විදියටමයි. තුන්වෙනි පන්තියේ අපි සල්ලි හොයාගන්න උඹලා කියන ඕනම දහජරා වැඩක් කරයි කියලා. ෂි හරි. දැන් මේක හොයාගත්තයි කියලා මොකද්ද ඔබ ගන්න ඇක්ෂන් එක? උඹගෙන් ඩිවෝස් වෙනවා? අනේ නෑ. මම මේක නොදන්න ගානට ඉඳලා ආදරෙන් යාව මේකෙන් ගලව ගන්නවා. ඉතින් ඊරිය දැනුත් ඒකම කරපන්කෝ. ඒ කියන්නේ දැන් උඹ මේක දැනගත්තයි කියලා කරන්නේ ආදරෙන් කතා කරලා උඹේ මිනිහත් එක්ක ප්‍රශ්න විසඳගන්න එක නම් ඉතින් දැම්ම මේක කරපන්කෝ. බලපන් එන්ජි. උඹට ඕනි කරන උඹ ආස කරන හැම දෙයක්ම ලැබිලත් උඹ ඉන්නේ සතුටින් නෙවෙයි. මං ආස කරන මට ඕන කරන කිසිම දෙයක් ලැබිලා නැතුවත් මම ඉන්නේ සතුටින් නෙවෙයි. ඒ කියන්නේ උඹයි දෙන්නම එකම බෝට්ටුවේ. හැබැයි ඉතින් උඹේ බෝට්ටුව ලස්සනයි, පිළිවෙලයි, පිරිසිදුයි. පොල් පාට දුන්න. මම යාවයි කියලා දැනගත්තොත් හස්බන්ඩ්ගෙන් ප්‍රශ්නයක් වෙයිද? පිස්සුද සාගර? සෝරි ජෙහාන්. අනේ ආ එහෙම කෙනෙක් නෙමෙයි. එයා අහයි ඔයාට කන්න දුන්නද කියලා. කන්න දුන්න නැත්තම් මට බනි. ජෙහාන් ඔයා ගිහලා දුවත් එක්ක චිත්‍රයක් ගන්න. මට තා පොඩි වැඩයි තියෙන්නේ. ඊට පස්සේ කන්න පුළුවන්.
දවස්වල පුරුතර කරන දේවල් පටලවා ගන්නවා. ඒ කියන්නේ නිකන් ඔය කීස් තියන්න ඕන තැන තියන්නේ නැහැ, ෆෝන් එක තියන්න ඕන තැන තියන්නේ නැහැ වගේ. ඔව්වනේ කවදාවත් නැතුව කායක වද්ද ගත්තා. හැමදාම දාන ගරාජ් එකේ. ඩ්‍රින්ක් එක දාලවත් එහෙම වද්ද ගන්න. ඌ බොනවද? පාහිතේ මේ බෙමිනියක් කිසි කරහක් නැති කොබ්බෙක් කියලා. I think ඔය උඹලාව කසාද බඳගෙන සල්ලිකාර පුත්තු ඔක්කොම මෙලෝ රහකට නැති ගොබ්බියෝ කියලා හිතන් තමයි ෆස්ට් එකේ ඉඳන් අපිට පුරුදු කරලා තියෙන්නේ. උට එකක අමතක වෙනවද? ඔව්. මේ ළඟදී ෆෝන් එකයි ලැප්ටොප් එකයි දාලා ගිහිල්ලා. කොහෙද ඉතින්? 100 තියෙන්නේ වෙන කොහෙවත් නේ. ඒකට අඳිනේව. පිළිවෙලට ලස්සන දැනගෙන යනවද? එහෙමත් නෑනේ. ඇඳුම් ගැන කිසි ගාණක් නෑ. වෙන මිනිස්සු නම් එහෙම දෙයක් තියද්දි පිළිවෙලකට අඳිනවා. අංජනා මෙතන මොන මගුලක්වත් නෑ බං. මෙතන තියෙන්නේ උඹලගේ ක්ලාස් එකේ අනිත් ඔක්කොටම තියෙන ලෙඩක්. මේ සියල් සැපේ ජීවිතේ ටික දවසක් ගියාම උඹට බෝරේ. ඉතින් උඹට ඕනේ වෙන මොනවා හරි කරන්න. අඩුම තරමින් උඹලට රණ්ඩු වෙන්නවත් හේතුවක් නෑ. වෙන ගෑණියෙක් නම් චේන්ජ් එකකට කියලා වෙන එකෙක් යාළු වෙනවා. උඹට ඒක කරන්නත් බෑ. ඇයි? උඹ උඹේ මිනිහට හරි ආදරේ. අනිත් උඹ හෙන්න සංස්කෘතිකයි. ඉතින් උඹට මොකක් හරි එකක් ඕනේ උඹේ මිනිහගේ ආදරේ උරගාලා බලන්න. පිස්සු කෙලින්න එපා බං. ඌට වෙන සම්බන්ධයක් නැහැ. හැබැයි දවසක උඹේ මිනිහා හරිම සතුටින් හැසිරෙන්න පටන් අරගෙන කිසිම දෙයකට තරහ ගන්න නැතුව ඉන්නවනම් උඹටයි බබාටයි මාර ආදරෙන් සලකන්න පටන් ගන්නවනම් සාමාන්‍යයෙන් තෑගි දෙන වෙලාවල් වලට අරුණාම විශේෂ වෙලාවල් වලට තෑගි අරගෙන ඉන්න පටන් ගන්නවනම් ඔයා තමයි මගේ මුළු ජීවිතේම පවුල මට මේ ලෝකෙටත් වඩා වටිනවා මම ඔයාලට ගොඩාක් ආදරේ වගේ කතා නිතර නිතර කියන්න පටන් ගන්නවනම් අන්න එතකොට බය වෙනවා අන්න එතකොට උට මොකක් හරි සම්බන්ධයක් තියෙනවා බිමිණියගේ නම මොකද්ද අරවින්ද මුලින්ම මතක තියාගන්න ඕන මල් මාලා පලන්දන්න බෑ. right? සිසිල් බීම සංග්‍රහය තියන්නත් බෑ. රතිඤ්ඤ පත්තු කරන්න බෑ. ඒක හුඟක් වැදගත්. රතිඤ්ඤ පත්තු කරන්නත් බෑ. මූලික වශයෙන් ඒ කරුණු තුන අවශ්‍ය නැහැ. තේරුණාද? right. ජහන් මට විනාඩියක් දෙන්න. ජයන් කොච්චර කාලයක් ඔස්ටින්ව දන්නවද? ස්නේහ අවුරුදු 16ක් විතර දන්නවා සර්. ඔස්ටින් තමයි මට කිව්වේ මේ කටයුත්තට ජයන් තමයි සුදුසුම පුද්ගලයා කියලා. මේ ව්‍යාපෘතියේදී මට ජයන්ගේ පූර්ණ විශ්වාසය ලැබෙනවද? අනිවාර්යයෙන්ම සර්. මොකද එහෙම විශ්වාසයක් මේ කටයුත්තේදී තියාගන්න බැරි වුණොත් ඒක භයානක වෙන්න පුළුවන්. හොඳයි. අපි කාරණාවට බහිමු. අපිට පොඩි ප්‍රශ්නයක් තියෙනවා. එක්තරා මාධ්‍යවේදී මහත්මයෙක් මම සේවය කරන සම්භාවනීය පුද්ගලයෙකුගේ ජීවිතයට යම්කිසි ගැටලුවක් ඇති කරලා තියෙනවා. සමා වෙන සර්. මේක මාධ්‍ය සාකච්ඡාවක් නෙවෙයිනේ. ඔය යම් කිසි මාධ්‍යවේදියෙක් සම්භාවනීය පුද්ගලයෙක් යම් ප්‍රශ්න වගේ දේවල් මගේ වැඩේට අදාළ වෙන්නේ නැහැ. සර්ලට මේ වැඩේ සම්බන්ධව මගෙන් මොනවා හරි කරගන්න තියෙනවා නම් මේ කවුද මොනවද කරන්නේ කියලා මං අනිවාර්යෙන් දැනගන්න ඕනේ. මේ කාරණේ සම්බන්ධව සර්ලට මාව විශ්වාස කරන්න බැරි නම් මේ වැඩේ සක්සස් නැහැ. පද්ම කුමාර කස්තුරි නම් වූ මේ මාධ්‍යවේදියා ඔහු සියරට පත්තරේ නියෝජ්‍ය ප්‍රධාන කර්තෘ. ඔහු පුරවැසියා කියන අන්වර්ථ නාමයෙන් බ්ලොග් පඩංගුවක් ලියනවා. මේ රටේ සම්භාවනීය පුද්ගලයන්ගේ ජීවිතවලට මඩ ගහලා. දැන් මොහු
ඔහුගේ බ්ලොග් පඩංගුවෙන් මම සේවය කරන මේ සම්භාවනීය පුද්ගලයාගේ සර් මම කිව්වනේ සර්. විරුද්ධ පක්ෂයේ නායක මල්දිනිය මැතිතුමා තමාගේ තරුණ කාලයේදී යම්කිසි කාන්තාවක් සමග අනියම් ඇසුරක් පවත්වලා තිනවා. ඒ ප්‍රතිඵලයක් හැටියට ළමෙක් බිහි වුණා. කොහෙද? එතුමාගේ ගමේ ගම්පහ ඇතාකඩ. දැනට අවුරුදු 18කට පෙර මේ 18 අවුරුද්ද පුරා මල්දිනිය මැතිතුමා යම් විශේෂිත ආකාරයකින් ඒ දරුවට සලකලා තියෙනවා. දැන් මේ මාධ්‍යවේදියා 18 අවුරුද්දකට පස්සේ එතුමාගේ මේ සැඟවුණු කතාව යලිත් කරලියට ගේන්න උත්සාහ කරනවා. මේක දේශපාලන කොන්ත්‍රාත් එකක්. දැන් දන්නවනේ ඕනම කෙනෙකුගේ ජීවිතයේදී තරුණ කාලයේ ආවේගශීලී හැඟීම් නිසා කොහොම දෙයක් වෙන්න පුළුවන්. හැබැයි ජීවිතේ අපිට නොඑක් අත්දැකීම් ලබා දෙනවා. දැන් බලන්න අද එතුමා ওই වගේ අනතුරටපත් වූ ජීවිත කීයකට උදව් කරනවද? සහයෝගය දෙනවද කියලා. ජයනීනා වෙන්නේ මටද? අरे නෑ සර්. දැන් එතකොට මේ මිනිහා මේක ලියලාද? තවම නෑ. ඒ මිනිහා ලියන යම් ලිපිවල මේ පිළිබඳ ඉංග්‍රීසි සපයලා තියෙනවා. දැනට දවස් 2කට ඉස්සෙල්ලා මිනිහා ගිහින් තිනවා ගම්පහ ඇතාකඩ මේ ගෙදරට. ඒ කියන්නේ ඉදිරි සති කිහිපය තුල මේ සම්පූර්ණ කතාව මිනිහා පත්තරේට ලියනවා. සර්ලට බොහොම ලේසියෙන් මේක නවත්තන්න පුළුවන්. ඇත්තටම වෙන කෙනෙකුට නම් මේක තරම් ලොකු දෙයක් නෙවෙයි. නමුත් මගේ ලොක්ක කැමති නෑ එහෙම දෙයක් කරන්න. සර්ලට ඕනේ ආටිකල් එකේ අනේක නවත්තන්න. සදහටම නවත්තන්න. යන ගාන කීයක් වුණත් කමක් නෑ. හරි. මට සති 3ක් දෙන්නකෝ සර්. ඒ කාලය තුල ආටිකල් එකේ යන්නේ නැති වෙන්න අවශ්‍ය දේවල් මම බලා ගන්නවා. හැබැයි අපේ නම් ගම් ගෑවෙන්න බෑ. මාධ්‍යවේදියට අනතුරක් වෙන්නත් බෑ. මාධ්‍යවේදියට අනතුරක් කරන්න ඕන නම් සර්ලා ඉන්නේ මගේ ළඟට නෙමෙයිනේ. මිස් මේ අකාව කැමති කරගන්න එක තමයි වැඩේ. අනේ මල්ලි අද කොහොම හරි try එකක් දෙන්නකෝ. ඊළඟට මිස් මගේ ඇඟට ගොඩ වෙයි දන්නේ නැහැ. දන්නවනේ ඉතින් පුද්ගලයාගේ හැටි. ඔයා බය වෙන්න එපා. එහෙම දෙයක් වුණොත් මම බලා ගන්නම්. හරි. ඉන්නකෝ මම කතා කරලා බලන්නම්කෝ. ඈ අයියා අද මොකද වැඩක් දාගත්තේ නැහැ නේද? එහෙමකට නෑ බා ඉතින් මේ වැඩේ තමයි තියෙන්නේ. අයියා මට බයින්න එපා හරිද? අර මේ මම අංජනා මිස්ට කිව්වනේ ඉංග්‍රීසි ටිකක් ඉගෙන ගන්න ඕනේ කියලා. ඔව්. ඒ මිස් ඉතින් පන්තියක් ලෑස්ති කළා. මට අද ආවොත් මේ මිස්ව අඳුරලා දෙන්න පුළුවන් කියලා කිව්වා. අපි යමුද?
හදිස්සියක් නෑනේ බං. මේ වැඩෙත් තියෙනවනේ වෙන දවසක යන්න. අද එමි සංජනා මිස්ලා ගෙදර එනවලු. හැබැයි ඉතින් අදම ගියොත් තමයි හොඳ නං. තම කියනවනම් මං එහෙ එච්චර කැමති නෑ බං. අංජනාගේ හස්බන්ඩ් මොන වගේද කියලා අපි දන්නෙත් නෑනේ. ඒක අපි මේ කරන දේවල් උන් හීනකින්වත් හිතන දේවල් නෙමෙයි. ඌේ මොකක් හරි ලොකු පෝස්ට් එකක් කරන්න. අපි මේ එහෙ යන්නේ අතරේ මේ කරන මොකක් හරි මගුලක් ගැසිලා අපි යන්නේ නැත්නම් හොයන්න ගත්තොත් එහෙම මේ මිනිස්සුන්ටත් හොඳ නෑ. අනික ඉතින් අපිට මේ කොළඹ නගරේ වැදගත් යාළුවෙක් කියලා ඉන්නේ මිස්ලා විතරයිනේ. අනික කෙවුම් මොකද මේ ඉන්නේ හොරුයි කුඩ්ඩෝයි බේබද්දෝයි මිනිවරුවයි දෙකකින් මට මුව දැකලා අම්මපා ඇති වෙලා තියන්නේ අයියේ. මේ මිස්ලාත් එක්ක කතා කරනකොට තමයි අපි මේ ලෝකේ ජීවත් වෙන මිනිස්සු නේද කියලාවත් හිතෙන්නේ. හරිම කරුණාවන්තයිනේ අයියේ. වචනයක් කතා කළත් ඉතින් බඩ පිරෙනව නේද? ඉතින් කඩට රහට කෑම වෙලා කන්න පුළුවන්. මම්ම උයනේ ඒවා කාලා අම්මපා මට නම් තිත්ත වෙලා අයියේ තියෙන්නේ. හරි අද මං හොයන්නම්කෝ. නේ මං එන කඩෙන් කන්න. මදයි ඉතින් මම ඉංග්‍රීසි ටිකක් ඉගෙන ගන්න කියලා හැදුවා. කතා කරනොත් නම් ඉතින් අධ්‍යාපනයේ වටිනාකම ගැන කියන්නේ. ප්‍රියන්තේ ඔබ කොහොම හරි ඉංග්‍රීසි ටිකක් ඉගෙන ගන්න කියලා තමයි කියන්නේ. ඉගෙන ගන්න හදනකොට මොකද නෙමෙයි අයියේ. ඔය හිතේ තියෙන කුහකකම. බයයි. ප්‍රියන්තේ ඉංග්‍රීසි ටිකක් ඉගෙනගෙන බස කාලා කතා කරයි කියලා. ඒකයි නේ. අනේ මට බම්බු ඉංග්‍රීසි ඕනේ නෑ. මම මේ මගුල් ටික අප්පස් කරගෙන ඉඳලා මේ වෙලා. මොනම් මල වදයක් බං. මල ඇස්තිය. අපි ඔන්න මේ කියපු ගමන් කතා කරලා එන්න ඕනේ ඈ. කණ්ඩ ඕනේ නෑ. ඇයි ඒ? ඒ දැන් උඹනේ කිව්වේ කතා කරද්දී බඩ පිරෙනවා කියලා. අයියේ. හොඳ ඇඳුමක් දාගන්නේ. ඒ මොකටද? නෑ ඉතින් මේ මිස්ටර් මගේ බාරකාරයා කියලා අයියවනේ මට අඳුරලා දෙන්න තියෙන්නේ. නොදකින්. කල්ලි තියෙනවා? නෑ. එහෙනම් මොන මගුලකට ත්‍රිවිලක් නැවතුනේ? අයියා දෙමව්පියෝ වගේ ඉඳදී මම මොකටද බය වෙන්නේ? මෙන්න මේ නගින්න අයියේ. කාලෙදි රැදවල් මහන්සිවි කන්නදේ රැස් කරයි කුමියෝ උන්නිතා ඉක්මනින් යන්නේ මේ කඩිසරේ කම්මැලි නෑ කිසි එනවා අංජනා නෑ නෑ එන්න. ජෙහන් මේ මගේ හස්බන්ඩ් කරා හලෝ මචං. නම හාදිප්පර හම්බෙලා නෑනේ අපි. ඒකනේ. එන්නේ බණින් මයි. බණින් මත් එන්න. ඉතින් කොහොමද? හොඳයි. sorry. මේ ස්ටේසි ඇන්ජිගේ සැලූන් එකේ යාළුවා. හලෝ. ස්ටේසි මේ ජෙහන්. I know. දැන් ටිකකට කලින් කිව්වේ. අපි මොනවා හරි බීලෙමු. ජෙහන් මොනවද බොන්නේ? මට තේ එකක්. මල්ලි ඔය? ඒක හොඳයි මිස්. ඉතින් ජෙහන් කොහොමද මේ දවස්වල බිස්නස් එක? එච්චරම හොඳ නෑ මචං. ෂේක්.
ෂිට් නේ. ඔව් අනේ මේ දවස්වල මගේ සැලෝන් එකට ලේඩීස් ලයින් නෙත් නැහැ. එක ලේඩි කෙනෙක් කාල් කරලා මගෙන් අහනවා ගෙදරදී ස්ක්‍රබ් එකක් කරගන්නේ කොහොමද කියලා. පිස්සු නේද? මේ දවස්වල බිස්නස් ඩ්‍රොප් හැමදේම. ඒකයි මචං. හෙලෝ. ඒගොල්ලෝ ටිකක් කතා කරමු දෙන්න. ඔයා මේ පැත්තට එනවද? හෙලෝ. ඔව් මචං. ඕකේ. ජෙහන් මොනවද කරන්නේ? මං බයිනන්ස් සෙලින් කරන්නේ. ෂා මොනවද? අපි අයිටම්ස් කීපයක්ම කරනවා. ඔයා මොනවද කරන්නේ? මොන බිස්නස් එක? ඒ කියන්නේ මට සැලෝන්ස් දෙකක් තියෙනවා. අනේ මල්ලි ප්‍රියන්ත මට පොඩි උදව්වක් කරන්නකෝ. හා මිසා. මම තමයි නව ඩ්‍රෙස් කරේ. ලස්සනයිද කියලා බලන්න. ලස්සනයි. මම මේක වෙඩින් එකේ තමයි මඳුරන්නේ. මේක ගොඩක් කලින් ඉඳලා අඳුරන. ඔව් අංජි මගේ. මොකද දෙන්නත් එක කිසි ගාන කතාව සර්. කොහොමද? ගැල්ලම හොඳයි. තරහ වෙන්නේ මම මිස් කිව්වට ඒ නෝන ගෑනු ළමෙක් නම් නෙමෙයි හැබැයි. හැබැයි නරකම නෑ. ඥානගල දැන් අවුරුදු 35ක් නේ මොකෝ අපි අවුරුදු 18 ගෑනු ළමයි වල දෙන්නේ. මගේ සැලොන්ස් දෙකක් තියෙනවා. සැලොන්ස් දෙකක් තිබ්බට එකේ ගර්ල්ස් 10 දෙනෙක් විතර වර්ක් කරනවා. ඒ වුණාට ඒගොල්ලෝ හිටපු ගමන් ඉන්නවා හිටපු ගමන් යනවා. ඉතින් සමහරව ගන්නන්නට බයයි ඉතින් අලුතෙන් කියලා. මම ඉස්කෝලේ කාලේ ඉඳලම ආසයි සැලොන් එකේ බියුටිෂියන් කෙනෙක් වෙන්න ආසයි හිටියේ. ඒත් මම ඉස්කෝලේ කාලේ ඩාන්සින් කරා, ස්පෝර්ට්ස් කරා, මියුසික් කරා. කොහොමද අන්තිමට ඉතින් මම කැමති එකට මට හම්බුණා. අනිත් එක තමයි මගේ ගෙදරින් කැමතුන් නැහැ ඉස්සර මම බියුටිෂියන් කෙනෙක් වෙනවට. ඒගොල්ලෝ මට කියන්නේ එපා ඒක එච්චර හොඳ නැහැ කියලා. දැන් ඒකයි ඒක කැමති. මගේ ඉස්කෝලේ කාලේ යාළුවෝ ඔක්කොම මගේ සලෝන් එකට තමයි එන්නේ. ඒගොල්ලෝ කියන්නේ වා කරොත් නම් පර්ෆෙක්ට්. ආයිත් වෙන කොහෙදවත් යන්නේ නැහැ කියලා. කියන්නේ එක දවසක් ආව කෙනෙක් ආයිත් හැමදාම මගේ සලෝන් එකට තමයි එන්නේ. සලෝන් වලට යන්න? කොණ්ඩේ කපන්න. ගොඩක් කොණ්ඩේ මල්ලි. එකයි. එන්ජි කවුද බං අර බදුලු කුමාරේ? බදුලු කුමාරේ? ඕ අර කෝච්චියක් වගේ කියවන්නේ. මං අනාථ වෙලා ඉන්නේ. අරවින්ද ඔබ දැනගෙන නැද්ද බං මේක? ඔබ දැනගන්නේ මේ දාලේ? නෑ බං මම මේ ආවේ මේ මුඩ ඉංග්‍රීසි පන්තියට. උඹද එතකොට මේකේ මහ මොලකාරයා. යමන්කෝ ගෙදර. අංජි මං එන්නද ඩිය ඔයාට හෙල්ප් එකක් කරන්න? අනේ බං මේ නෑ ස්ටේසි ඔයගොල්ලෝ කතා කර කර ඉන්න. මේ ඇයි මේ මට බෑ බං. අනේ මේ මචං එහෙම නෙමෙයි. පවුලේ මචං ඒ ගෑණි අපි මෙහෙම කරමු. ඔයා පොඩ්ඩක් ගිහලා කතා කර ඉන්න. අපි බලමු මොකද වෙන්නේ කියලා. ඉග්නෝ කරලා ඉන්න හරියන්නේ මචං. ප්ලීස්. අනේ ජෙහන් ප්ලීස්. මේ අරගෙන උඹට බලන්න මට පොඩි ලෝක් කරන්න. මොකද? මට තියෙනවා නම් ඩ්‍රයිවිං ජොබ් එකක් හොයලා දීපන්. පුළුවන් වෙයි මචං. ඇයි? නෑ අද මම මුව ගෙදර එවට පස්සේ මුට කරන්න ජොබ් එකක් නැති වෙනවනේ. ඒකයි.
ප්‍රියන්ත ගන්න වරේ පුතේ වරේ ප්‍රියන්ත වරේ ගන්න ඉතින් වරේ ප්‍රියන්ත වරෙන් බං ගන්න ඉතින් වරෙන් කිව්වාම මේ ඇත්තටම ගහන්න නැද්ද? ඒ කොහෙද බං ඔය ඉන්නේ? ඕකෙන් වැටුනොත් එහෙම යකෝ දිරලා තියෙන්නේ. වැටිච්චාවේ මම හොදක් කරන්න යකෝ ගියේ. අර ගෑනිත් එක්ක අපරි කතා කරගෙන ඉතලා එනවා මාව කන්න. බොරුවනේ අයියා බොරුවනේ කරන්නේ බොරුවනේ. බොරුව තමයි යකෝ. රස්සාව මේකනේ. යන්තම් ඇති පිළිගත්ත බොරුව කියලා. ආස උසට නැග ගියාට නෑනේ හසේ රැඳෙන්නේ ආසේ මාලිගා හැදුවට අපි පොළවෙයි සිටින්නේ ටටරටට සිමෙන්ති කඳොලින් දිය කර සත්මහලයි තනන්නේ පලංචියේ කිරිකිරියයි අපේ දුකට අඬන්නේ ආස උසට බෑමදා මුතන්ටලා ඉන්නේ වේනේ පුතේ බෑබන්කෝ අයියා තැමදා මොකද වෙලා ඉන්නනේ මේනේ අයියේ. මේ හැබැයි ගවුවත යනම තමයි හරිද? කොහෙද? ඊතර. අයිතර මහල්පතකම ගොබ්බ පියන්තය වෙන්නේ. එක හොරු එක බුදිය එකකගෙන් කුටි කරනට වඩා ගොබ පියන්තය වෙන එක නම්බුකාරයි. අද මම ඊතර එක. දැන් උඹට මම එක. රාඩනේ කිව්වේ. හරි උඹට මම එක එකනේ. හරියද? රාඩනේ කිව්වේ. නෑ උඹට විහිළුවක්වත් තේරෙන්නේ නැහැ. මේ හරි මම එක එකනේ. මේ විහිළුවට බං කිව්වේ. අයියේ. අයියේ. අනේ අයියේ මේ අයියලට දී විහිළුවක් තේරෙන්නේ නැහැ. අර ගන්න පයින් ගන්න. අනේ ගහන්න එපා වදිනකයි ගහන්න එපා. අර ගන්නකොට මම අද ගහන්නේ නැහැ. හැබැයි තොට මේ જાතියම එකක් දුන්න නැත්නම් මම ජහන්නේ. දැන් ගහන්නේ. කරවල නැද්ද? ආයි බරු ටිකක් ගේන්න ඕනයි. සල්ලි තියනවද? ඉවරයි. අයි බම් ගිය සතියේ 5000ක් දුන්නේ. එව්වයින් තමයි ගිය සතියේ පුළුවන් තරම් දාගෙන අර කුකුල්ලන්ඩු එහෙම කෙරලා ඇරියේ. එව්ව මතක නැහැ. දුන්න ගණන් එහෙම මතකයි හොඳට. උසින් එක අනේ දැන් මේකේ දෙන අමාරු. ආයි. මේක පොලිටිකල් ගේම් එකක් නෙවෙයි. බලපන් මගේ Facebook එකේ ආටිකල් වලට කිරලා දාන කමෙන්ට් වලට මම ඇම්බරිල්ල. ඇත්තට අවුරුදු 45 විතර ඒකට Facebook account එකක් තියෙනවා කියන එක මෙතන තියෙනවා මොකක් හරි අවුලක්. මුටෝනි කොහොම හරි පොරක් වෙන්න. අනිත් උන්ගේ attention එක ගන්න. ඔබ දැක්කනේ මගේ blog එක? Tapangko. බදන්නාද සිරිල් මල්ලේ මම මගේ ජීවිතේ පළවෙනි ආටිකල් එක ලියුවේ අවුරුදු කීයද? අවුරුදු 20. හරි. ඒ කියන්නේ උඹට දෙවි අවුරුදු 7ක් බාර. හරි. ඒක කියවපු අගමැති පත්තරේ පොලේ හරිද? ඊට ලේකම්ට කිව්වලු මට මේක ලියපු මිනිහා හම්බෙන්න ඕයි කියලා. අගමැතිගේ ලේකම් මට කතා කරලා ඉන්නවා. අගමැතිතුමාට මාව හම්බෙන්න ඕනේ කියලා.
අගමැතිතුමාගේ කාර්යාලයට ඇවිල්ලා යාව මම කිව්වා මට යාව හම්බෙන්න කිසිම අවශ්‍යතාවයක් නැහැ. එයාට ඕන නම් මාව හම්බ වෙන්න හෙට උදේ 9ට මම පත්තර ගන්න දුරු ඉන්නවා. හරි. බලන්න. ඉතින්ම උදේ 9ට පත්තර ගන්න දුරුට කළු පාට තිබි ගාලා. අගමැති. ලේකම්. ඒ දැක්විලා. නෑ. මේකයි ඇත්ත. හරි. අංගුඩ කිව්වනේ මූ මේ බොරු පම්පෝරිකාරයෙක් කියලා. එහෙම තමයි මිනිස්සු බිව්වම් පම්පෝරි ගන්නවා තමයි ඉතින්. පෙදුරු උඹ දැකලා තියෙනවද මම මේ කොයිද හරි බීලා එහෙම පම්පෝරි ගහ ගහින්න? හා? මිනිහෙකුට පම්පෝරි ගහන්නත් මොන හරි දෙයක් තියෙන්න එපා ඉතින්. මම තරහ ගියානේ. මම විහිළුවක් නේ කරේ. අයියර මේ ළඟ ඉඳන් විහිළු තීරෙන්නේ. යකෝ මම මගේ ජීවිත කාලය බල දෙන්නේ වගේ ගේ හදන විතරයි. ඒතර මැනේජර් කියන කරවල්ලා ඌ කියනවා මට ලෝන් එක ඉතිරි දෙන්න. ඇයි බලන්න ඇයි මගේ සැලරි එක වදිනු ලෝන් එක. මේකේ ප්‍රොසීඩිය. අනේ උගේ අම්මගේ ප්‍රොසීඩිය. යකෝ බලන්න මම මේකේ මිනිස්සුන්ට කොච්චර වැඩ කරනවද කියලා. මම මේන කීයක් නම් කාවාදීනියා කරන එක නතරද උදි. මම ඒ වෙනුවෙන් මගේ ජීවිතේ කීපාරක් අනුදුරේ දාන ඉඳිනවා. අපිට එන්න ලොකු ගානකට කාගේ හරි මොකෙක් හරි එහෙයියෙක් වෙන්නේ. අපි ඒව කරේ නෑ. අපිට ආත්මය පාවල දෙන්න බෑ. ආත්මය පාවල දීලා දෙන්නේ. හරි. හැමදාම මම උන්ගේ දුෂ්ටයා. දැන් මගේ ළමයින්ට තර්ජනය කරනවා. අපරාධ අරක එහෙම මිදිරේනේ එක නොමිරින්න තිබ්බා. ඉතින් මේ පොඩ්ඩක් තොල ගෑවුනා විතරයි කඩියට අලු දැම්මා වගේ. ඊට අපරාධේ පාව විතරයි. අයියේ කොහොමද උරාමීරේ කඩලානේ? ඒ ගොඩ. ඇයි? මූ කොහොමත් මාර පොරක්. ඒකද මූට කෙලවෙන්න දෙන්න බෑ. හැබැයි එහෙමයි කියලා අපිට කෙලව ගන්නත් බෑ. මේ ලෝන් පලිහිලව්වේ මූට අපිට දෙගොල්ලටම ගොඩ යන්න පුළුවන් විදියක් හදාගත්තා. ඒ කොහොමද? මූගේ ලෝන් එක හිර වෙලා ඉන්නේ. අනිවාර්යෙන් ගෙදරිනුත් බරබරයක්. මූට ඕනේ මේ කොහොමද ගොඩ දාගන්නනේ? හරි. යමු. මරන්න. හෙලෝ
සර් විසීද? සර්ට රජයේ බැංකුවකින් ලෝන් එකක් පාස් කරන්න පුළුවන් හැකියාව මොන වගේ එකක්ද? ඔව්. හරි සර්. එහෙමනම් මම තව ටිකකින් සර්ට එවන රෙෆරන්ස් නම්බර් එකට මට මේ ලෝන් එක පාස් කරලා දෙන්න. පද්ම කුමාර කස්තුරිගේ හවුසින් ලෝන් එක. සර් මම මේ වැඩේ හෙලෝ ඔසිනයි ජෙහාන් මම දැන් අර ලේකම්ට කතා කරා. ඌත් එක්ක මේ වැඩේ කරන්න බෑ. එක උට පැහැදිලි කරලා දෙන්න මොකද්ද මට කරන්න ඕනේ කියලා. හුඟක් කළා දැරිලා. නෑ අයියේ. එන්න ඇතුළට. යන්න සර්. මේකයි මල්ලි කතාව. අපේ සර් පොඩ්ඩක් බය වෙලා ඉන්නේ. මොකද සර්ට හරි තේරුමක් නැහැ. මල්ලි මොකද්ද කරන්න යන්නේ කියලා. නෑ නෑ මට තියෙනවා. ගියන්. තමසි මාව කන්න හදන්නේ. අයිසී පද්ම කුමාර කස්තුරි සල්ලි දීලා ගන්න පුළුවන් මේක් නං. මම මොකටද තමුස්ලාගේ ගුබ්බයන් වල රිංග රිංග චාටර් වෙන්නේ. මං කෙලින්ම සල්ලි දීලා මිනිහා ගන්නවනේ. මං ගැන හිතාගෙන ඉන්නේ එහෙමනම් ඉතින් මට මං ගැන හරි කනගාටුයි. දැන් තමස කිව්වනේ මේ ආටිකල් එක යන එක ගැන මොකද්ද කරනවා කියලා. කෝ තමස මොකද කළේ? මම ඒක කළා. මම මිනිහට කිව්වා මමත් මල්දිනියගේ පරම හතුරේ. ඒ නිසා මම තව සති දෙකකින් කොළඹ කැම්පස් එකේදී ඔය ගෑනු ළමයාව හම්බෙලා කතා කරන්න අවස්ථාව හදලා දෙන්නම් කියලා. එතකම් මිනිහා ඔය ආටිකල් එකේ කිසිම දෙයක් ලියන්නේ නැහැ. ඒ කියන්නේ තව සති දෙකක් යනකම් මේ ගැන මොනවත් පළ වෙන්නේ නැහැ. නෑ. මොකද මම කියලා තියෙන්නේ මේ ළමයාව බය වෙන විදිහේ කිසිම දෙයක් කරන්න එපා කියලා. ඒක නම් හොඳ තත්ත්වයක්. කියන්නේ සති දෙකක් යනකම් මිනිහා මේ ළමයා පස්සේ යන එක නවත්තනවා. ඒතර මොකද මේ ලෝන් පළහිලව්වක්? මේකාගේ හවුසින් ලෝන් එකක් රිජෙක්ට් වෙලා මු අනාථ වෙලා ඉන්නේ. මේක තමයි මුගේ තියෙන ලොකුම වීක් පොයින්ට් එක මේ වෙලාවේ. මම මේක යූස් කරනවා. හැබැයි ඒක සර්ලා හිතන විදිහට නෙවෙයි. ඒ නිසා සර් කරුණා කරලා මාව විශ්වාස කරලා කලබල වෙන්නේ නැතුව ඉන්නකෝ. මට පුළුවන් ලෝන් එක පාස් කරලා දෙන්න. හැබැයි සති දෙකක් යනකම් මේ වැඩේ කළේ සර් කියලා කිසිම කෙනෙක් දැනගන්න බෑ. සර් පොඩ්ඩක්. මට තේරෙන්නේ නැහැ. ජයන් මේ වෙලාවේ තමුසේ කියන දෙයක් කරනවා ඇර මට වෙන කරන්න කිසි දෙයක් නැහැ. මගේ ප්‍රෙෂර් එක තද වෙලා තියෙන්නේ අයිචි. සර් බය වෙන්න එපා. අපේ මල්ලි වැඩක් කරන්න හොඳ ප්ලෑන් එකක් ඇතුව. මේ වැඩේ මල්ලි ගොඩ දාලා දෙයි. මං කියන වෙලාවට ලෝන් එක අප්‍රූව් කරන්නකෝ. ඒතර ඔක්කොම හරි.
මල්ලි අපිත් එක්කම යන්න. මම බස්සන්න. එහෙම හරියට යන්නේ අයියේ. අයියේ යන්න මං එන්න. යන්න. බයෙන් පල්ලෙහා. දැන් අවුලන්නේ. නියමට වැඩේ කළා තියෙනවා. මේකම මගෙත් එක්ක සෙල්ලම් කරන්න ලෑස්ති වෙන්න එපා. මට ටිකක් බයයි අයියේ ඔය පත්තරකාරයන් ඉව තියෙනවනේ. මට කතා කරන්න පුළුවන් වැඩේ තියෙන්නේ. මම අර කැම්පස් එකේ කෙල්ලගේ වැඩේට ඔයා කාට කෝල් කරානේ. තමා මතක තියෙනවද දැන්? හරි දැන් මම මොනවා කරනවා කියලාද කියන්නේ? ඔබ ඩ්‍රයිවිං ජොබ් එකක් කරන්න කිව්වා. ස්නේක් වෙන්නේ නැහැ. මිෂන් එකක් තියෙන්න ඕනේ. ඒක පුළුවන්. ඒක වෙන්න ඕනේ. අපි දැන් අපේ සිරිල් මල්ලි ගමු. දැන් මෙයා අපිට කියනවා විතර සාමාන්‍යයෙන් පොඩ්ඩක් මාත් එක්ක එනවා. හම්බ වෙනවා, කතා බහ කරනවා, මේ වගේ මිනිස්සු හම්බ වෙනවා. නේ? තියෙනවා ඒක. ඒක මිනිස්සුගේ විෂන් එකක් ඩෙවලොප් කරන එක ගොඩක් වටිනවා. මල්ලිද මොකක් හරි අවශ්‍යද? පද්ම කුමාර කස්තුරි කියන්නේ සර් නේද? මල්ලි මම දන්නවා. පත්‍රය වැඩ කරන්නේ මහත්තයානේ. ඔව්. එහෙම කියමුකෝ. මට සර් පොඩ්ඩක් තනියම හම්බ වෙන්න පුළුවන්ද? ඇයි? නෑ මේ වැදගත් කාරණාවක් තියෙනවා මට සර්ට කියන්න. මොනවද
කියන්නේ මල්ලි මොකද කියන්නේ මල්ලි කවුද? මම ඩ්‍රයිවර් කෙනෙක්. අපි මහත්තයට කතා කරන්න ඕනේ කියලා කිව්වා. හැබැයි ඉතින් මහත්තයා මෙතනට එන්න කැමති නෑ. මට උනම් පුළුවන් කෝල් එක කරන් දෙන්න. කවුද මිනිස්සයා? മന്ത്രി කෙනෙක්ද? නෑ බැංකුවක මහත්තයෙක්. ගන්න බලන්න. පද්ම කුමාර මහත්තයා ඉන්නවද දෙන්නද? හා. හලෝ. මම මේ අයියා ගනුදෙනු කරන බැංකුවේ හෙඩ් ඔෆිස් එකේ වැඩ කරන්නේ. මම කැම්පස් යන කාලේ නම් හරිම ආසාවෙන් අයියාගේ ආටිකල්ස් කියවනවා. කියන්න මල්ලි. අයියේ මේ අයියාගේ ලෝන් එක පාස් වෙන්නේ නැත්තේ අයියාගේ ඉන්කම් එකේ ප්‍රශ්නයක් හින්දා නම් නෙමෙයි. අයියාගේ දේශපාලනේ තමයි ප්‍රශ්නේ වෙලා තියෙන්නේ. මං ඕක හිතුවා මල්ලි. මං ඕක හිතුවා. මොකද මේ අපේ ගෑනුන්ට ඕක තේරෙන්නේ නැහැ නේ. ඔව් ඒක තමයි. මට තේරෙනවායි. හැබැයි ඉතින් මට මේකට පුළුවන් අයියේ. අපේ ලෝන් සෙක්ෂන් එකේ ඉන්න එක සල්ලි වලට ඕනම දෙයක් කරනවා. ඉතින් මේ ඌමිට කලිනුත් අයියේ ලක්ෂයක් විතර වියදම් කරාම ඔය වගේ වැඩ කරලා තියෙනවා. හරි මේ දැන් බොහොම ස්තුතියි මල්ලි මට කතා කළාට. හැබැයි ඉතින් කාරණා දෙකක් තියෙනවා. එකක් මට දෙන්න ලක්ෂයක් නැහැ. අනික ඕක දැන් පගාව දීමක් නේ. ඔව් අයියේ ඒක නම් ඇත්ත තමයි. මට හරිම කනගාටුයි අපි මේ වගේ තැන්වල ඉඳලා අයියලට උදව්වක් කරන්න බැරි කියලා. මේ කමන්නේ අයියා කල්පනා කරලා බලලා මට උත්තරයක් දෙන්නකෝ. සල්ලි නම් අයියේ දැම්ම නොදුන්නට ප්‍රශ්නයක් නැහැ. මොකද මේ ලෝන් එක පාස් වෙලා චෙක් එක බ්‍රාන්ච් එකට ආවට පස්සේ දුන්නා මම. හරි අපි පස්සේ බලමුකෝ. මම පස්සේ කෝල් එකක් දෙන්නම්කෝ එනවා. ඕකේ. ඔව් හරි තෑන්ක්ස් මල්ලි මට කතා කළාට. ඕකේ. තෑන්ක්ස්. බයි. ඔයි. මහත්තයා ඔය නම්බර් එක ලියගන්නකෝ. හරි හරි පොඩ්ඩක් ඉන්නකෝ. මාත්‍ය මට කිව්වා. ඒකට සර් මට කිව්වේ ඉන්න පොඩ්ඩක් ඉන්න. පායනා කාලෙදී රැදවල් මහන්සි වී කන්න දේ රස කරයි තුනක් එළියට නෙගී. ඒ උන හතරක් දෙන්න මම අත මෙහෙම අත කරනකොට දෙකක් දෙන්න. එළිනාව වෙන එකයි තමයි. අන්නේ අයිනේ ක්‍රීඩාවට වරපරන්න එපා කි. අයියේ එළිය අහුණක් දෙන්නේ කොහොමද? හැබැයි අපි කොහොමද? හෙලෝ. ඉරු කොහොමද? නෑ මම මේ ඔෆිස් එකේ පොඩි වැඩක් ඉන්නේ. අද හවසද? හවස ෆ්‍රී. ඔව්. හරි. කොහාටද? හිරු මේ මට අන්ලයින් එකේ කෝල් එක කරලා මමට ගන්න හොඳේ? හරි. මේ අරුගේ නම්බර් එක නෙමෙයි.
මේ නම්බරේ වෙන කවුරක්වත් දන්නේ නැහැ නේ අයියේ. අපි ඊයවසෙන් ෆෝන් එක ගත්තේ. මූ තමයි පොඩ්ඩංකෝ. හෙලෝ. කවුද මේ? මේ මහත්තයා කවුද? ඔයානේ මට කෝල් කරේ. මම කවුද කියලා අහන්නේ? මම ඔෆිස් එකේ ඉන්නේ. මම පද්ම කුමාර. කවුද? මම පද්ම කුමාර කස්තුරි. අයියේ. මම මේ බැලුවා කවුද කියලා. පොඩකින් ඇයි? සුරංග. අර මාලි මිස්ටර් කියන්න මං අර ඉලෝ ෆයිල්ස් ටික ඉක්මනට එවන්න කියලා. සර්. සොරියයි මේ අපේ මේ කියන්න ළඟ හිටියා. ඌ අස කියලා මල්ලි අපි මේ වැඩේ කරන හැටියට බලමු. හරි අයියේ. මම කියන්නේ මම අයියට අවසර කෝල් එකක් දෙන්නද? මට තේරුණා මල්ලි. මල්ලිට උතර කතා කරන්න බෑනේ නේ. හරි. මම අවසර කෝල් එකක් දෙන්න. හරි. දැන් අර කෝල් කරලා කට් කරලා නේද? ඒ ඕ හිරුනේ. ඒ මොකද? යාළුවෙක් බං. කරයි සල්ලිකාරයෙක් වෙන්න බල. වෙන්න පුළුවන් නම් හොඳයි. අර හරියට විකුණලා යුනිවර්සිටි සිටුවේ වගේ නේ. මීකුරු නම් ඕන තරම් තියෙනවා. ඒත් තාම සිටුවරෙක් තාම උනේ නැහැ. විකුණ කිව්ව මට නෙවෙයිනේ. ඕනේ. මම මේ කල්පනා කරේ මගෙත් එක්ක මෙහෙම පොත් තොරන්න වෙලා වගේ බොයිෆ්‍රෙන්ඩ් ගෙන් වාට ප්‍රශ්නයක් වෙයිද දන්නේ නැහැ නේද? ප්‍රශ්නයක් වෙයිද? නෑ. He's not so nice. මම යාට කිව්වා මගේ යාළුවෙක් එක්ක බුක් ෂොප් එකකට යනවා කියලා. ඒ මොකද එකපාරටම අප්සෙට් කියේ? මං නෑ. ඇයි මං අප්සෙට් යන්නේ? නෑ ඉතින් ඔයා බලාපොරොත්තු උත්තරේ නෙවෙයිනේ මං දුන්නේ. මොකද්ද මං බලාපොරොත්තු වෙන උත්තරේ? ඇයි හලෝ. මොකද සාමාන්‍ය සම්ප්‍රදායික ප්‍රශ්නයක් නේ. දැන් ඔය වගේ ප්‍රශ්නයක් අහුවම උත්තර වෙන්න ඕනේ මෙන්න මේ වගේ එකක් නේ. අනේ නෑ. මට තාම එහෙම කෙනෙක් නෑ. මට දැනගන්න ඕනේ නේ මගෙත් එක්ක මෙහෙම ඇවිල්ලා වාට ප්‍රශ්නයක් වෙයිද කියලා විතරයි. එහෙම නැතුව මට වඩා අවුරුදු 10ක් විතර බාල වාගෙන මට කවදාවත් ඒ වගේ හැඟීමක් ඇති වෙන්නේ නැහැ. ඔයා මට හොඳ යාළුවෙක් එච්චරයි. යෝ I was just joking. උච්චර සීරියස් හිතන්න එපා. මැට්ටා.
හෙලෝ මේ දැන් කතා කරන්න පුළුවන්ද? පුළුවන් අයියේ පුළුවන්. අර වැඩේ කොහොමද මල්ලි කෙරෙන්න ඕනේ? මෙහෙමයි අයියේ. මිනිහා කරන්නේ ෂුවර්ම කේස් විතරයි. අයියා පත්‍රකාරයෙක් ඉඳ මිනිහා ටිකක් පස්ස ගහයි. මට ටිකක් බයයි අයියේ මොකද අපේ ජොබ් ගාලන වැඩ නෙමෙව්වා. නෑ කිසි දෙයකට බය වෙන්න එපා මල්ලි. මම අර උදේත් කතා කළේ මල්ලි ඇත්තමද කියන්නේ කියලා බලා ගන්න. අවුලක් නැහැ නෑ අයියේ කිසි අවුලක් නෑ. අයියට මුකුත් කරන්න නෑ. අපි ගන්නට ඕකේ නම් මිනිහා වැඩේ කරයි. මොකද අවුලක් වෙන්නේ නෑ අයියේ. මොකද සල්ලි ටික ගන්න වෙලාවට ඉන්නේ අයියයි මිනිහයි විතරයි. ඒ හින්දා මිනිහව කවදාවත් අල්ලන්න බෑ. මම එන්න ඕනේද මල්ලි? මේ මම සල්ලි ටික මල්ලිට දෙන්න. අම්මෝ අයියේ මේ මාව නම් ඔයාලට ගාව ගන්න එපා අයියේ. ඔය ඩ්‍රයිවර් තමයි අයියෝ ඔය වැඩේ කරන්නේ. මිනිහව මම දන්නවා. මිනිහා මගේත් යාළුවා. වැඩේ අන්තිම වෙනකන් ඩ්‍රයිවර් හැන්ඩල් කරයි. මෙච්චරයි අයියට කරන්න තියෙන්නේ. බැංකුවට ලෝන් එක ආපු ගමන් බැංකුවෙන් අයියට ෆෝන් එකක් දෙනවා. අන්න එදාට පහුවදාට මිනිහා අයියට කෝල් එකක් දෙයි. අයියට තියෙන්නේ මිනිහා කියන තැනට සල්ලි ටික අරගෙන යන්න. මිනිහමයි සල්ලි ටික ගන්නෙ වැඩේ ක්ලෝස්. හරි අනේ thank you මල්ලියා. අපි වැඩේ කරමු. ඕකේ අයියේ. එහෙනම් දවස් කීපයක් ඇතුළත වැඩේ කරේ. thank you මල්ලි. අපි නම් අර ලෝන් එක පාස් කරමු. පායනා කාලෙදී රැදවල් මහන්සිවි කන්න දේ රස කරයි කුමියෝ උන්නිතා ඉක්මනින් මේ කඩිසරෙන් කම්මැලි නැකිසිත් කුමියෝ කෝකද බං ගෙදර? මේ ඔක්කොම එක වගේනේ අයියේ. ජුලට කෝල් එකක් ගන්න. පොඩ්ඩක් ඉන්නකෝ මම.